අපිට අද තියෙන්නේ ෆයිනෑන්ෂියල් නොවන කම්පැනි එක liabilities ගැන බලන්න. එතකොට ඔයාලා මතක තියාගන්න අපේ වෙනම වීඩියෝ වගේක් තියෙනවා statement of financial position. එහෙම නැත්නම් balance sheet එකේ analyze කරන වෙනම. එතකොට ඔයාලා එතනත් අනිවාර්යෙන් බලන්න. මොකද මේ වීඩියෝ එකේ කතා නොකරන දේවල් ඒ වගේ තැන් වල කතා කරනවා. අනිත් එක දැන් අපි කෙලින්ම balance sheet එකට එහෙම guide එක දෙන්නේ නැහැ. අනිවාර්යෙන් මේ playlist එකේ මුලින් ඉඳන් එන්න. අපි කෙලින්ම screen එකට ගිහිල්ලා මේක කතා කරමු. හරි අපි ග්‍රෑන්ඩ් එකේ තමයි බලන්න යන්නේ granulators. එතකොට granulators කියන්නේ කවුද? ප්‍රීමියර් ගෲප් එකනේ. රයිට් අපි එයාලගේ තමයි යන්නේ. අපි බලමු sheet එකට යමු. එතකොට මෙතන තියෙනවා liabilities ටික. එතකොට මේක statement of financial position එකෙන් තමයි බලන්නේ. රයිට් එතකොට අපි මුලින්ම බලමු මොනවද තියෙන්නේ non current assets, deferred tax liabilities. මේකට වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක පොඩ්ඩක් බලන්න මම link එක දාලා තියන්නම්. එතකොට ඒකේ ටිකක් තියෙනවානේ. එතන අපි group එක බලන්නේ. එතන ටිකක් තියෙනවා. ඊට පස්සේ employee benefits. employee benefits කියන්නේ සාමාන්‍යයෙන් සේවකයන්ට දෙන benefits. right? එතකොට යාට අසනීප නිවාඩු ඊට පස්සේ medical අරම මේවට දෙන bonus අන්න ඒවා තියෙන්නේ මෙන්න මේ employee benefits වල. එතකොට මෙතන ටිකක් තියෙනවා. නමුත් සාමාන්‍යයෙන් ලොකු investors ලා නම් කැමති weekend එකෙත් වැඩ කරන අයට. يعني weekend එකෙත් operate කරන business. සාමාන්‍යයෙන් පීටර් ලින්ච් වගේ නම් අනිවාර්යයෙන්ම කියන්නේ යනවා අය බිස්නස් වලට ගිහිල්ලා බලනවා වීකෙන්ඩ් වලත් ගිහිල්ලා වැඩ කරනවාද කියලා බලලා තමයි සිලෙක්ට් කරගන්නේ. සාමාන්‍යයෙන් ලංකාවෙත් තියෙනවා එන්ලිස්ට් කරලා තියෙන කම්පැනිත් තියෙනවා. එයාලගේ සාමාන්‍ය වීකෙන්ඩ් එකේ යන්නේ නතර shift method එකට තමයි යන්නේ. පැය 6 හරි 8 හරි එහෙම තමයි යන්නේ. එහෙම තියෙන කම්පැනි ලංකාවේ තියෙනවා. right ඊට පස්සේ lease liabilities මේක වෙනම කතා කරනවා lease liabilities. ඒක කතා කරමු අපි finance company එක බලද්දි කතා කරමු. මොකද lease loan දෙකම අපි දැනගෙන ඉන්න ඕන. right ඊළඟට අපි යමු current liabilities. එතකොට තියෙනවා trade and unpayables තියෙනවා මෙතන. right එතකොට මෙතන ටිකක් වැඩි වෙලානේ. එතකොට අපි මේක පොඩ්ඩක් බලන්න ඕන. trade and receivables එක පොඩ්ඩක් අර measure කර බැලුවා නම් අපිට තේරෙනවා. මේක වීඩියෝ එකෙත් අපි original වීඩියෝ එකෙත් කතා කරලා තියෙනවා. amount due to related companies. right මේ කියන්නේ සමහර විට loan නොවෙන්නම පුළුවන් මෙහෙම තිබ්බොත්. right කියන්නේ බැංකුව වලින් ගත්ත loan නොවෙන්න පුළුවන්. එතකොට අපි මේක ටිකක් ඇතුළට ගිහිල්ලා බලනවා. මොකද්ද note එක 24 note එක. right මම අරන් තියෙන්නේ. එතකොට due to related companies අපි බැලුවොත් මොනවද තියෙන්නේ? අන්න ප්‍රීමියර් group එකෙන්ම තමයි අරන් තියෙන්නේ නේද? එතකොට ඊට පස්සේ happy ways management right ඒකිනුත් අරගෙන එතකොට ඒකෙන් තමයි වැඩිපුරම අරගෙන තියෙන්නේ. ඊට පස්සේ ප්‍රීමියර් group එකෙන්ම තමයි යාලගේ mother company. ඊට පස්සේ 3acres farm එකකිනුත් මෙතන blank තිබ්බට blank තියෙන්නේ සාමාන්‍යයෙන් අරගෙන තමයි දැන් company පැත්තෙන් බැලුවොත් නම් අරගෙන අපි group එක බලන්නේ. එතකොට සාමාන්‍යයෙන් 3acres farm එකකින් අරගෙනනේ. එතකොට මේක නිකන් අර ලොකු minus sign එකක් දකින්න නෑ. මේක ටිකක් හොඳයි කියලා ගන්න පුළුවන්. ඉතින් ප්‍රීමියර් එකෙන් එයාලගේම sister companies වලින් ගන්නවා කියන්නේ ඒක ටිකක් හොඳයි. එතකොට lease liabilities අපි කිව්වා කතා කරනවා කියලා. අන්න එතකොට liability වල තියෙනවා බලන්න non current liabilities වලත් තියෙනවා lease liabilities. ඊට පස්සේ current liabilities වලත් තියෙනවා lease liabilities. මම මේක ටිකක් explain කරන්නම්. එතකොට මේ දෙකේම වැඩි මේකනේ. අර දැක්කද? මෙතන portion එක වැඩි lease නෑ මෙතන නම් short term එකේ නම් lease වල නෙවෙයි තියෙන්නේ නේ. අර long term එකේ තමයි lease වල තියෙන්නේ. right. එතකොට ඊට පස්සේ මෙතනට ආපුවම total current liabilities. එතකොට current liabilities use කරලා තමයි මොනවාද current ratio එක develop කරගන්නේ. current liability වලින් බෙදෙනවා current asset ප්‍රමාණය. ඊට පස්සේ total liabilities තියෙනවා. එතකොට සාමාන්‍යයෙන් ටිකක් වැඩි වෙලානේ. right. එතකොට ওই ටික තමයි අපිට non finance වල වැඩිපුරම බලන්න තියෙන්නේ. එතකොට මේක අපිට එහෙම ඇනලිස්ට් ගයිඩ් එකක් විදිහට විතරයි දෙන්න පුළුවන්. මේක හරියට ඇනලිස්ට් කරන්න ඕන. සාමාන්‍යයෙන් මේ තියෙන data වලින් තාම ඉතින් කියන්න බෑ. අර අපිට ඉන්ඩස්ට්‍රි වයිස් නම් පොඩ්ඩක් බැලුවොත් අයිඩියා එකක් ගන්න පුළුවන්. නමුත් මේ ටික මදි ඉතින්. තාම ඇනලිස්ට් කරන්න මදි. මේක අර ඇනලිස්ට් කරන්න ගයිඩ් එකක් තමයි මේ වීඩියෝ එකෙන් දෙන්නේ. මම මෙතන ඇනලිසිස් ටිප් වගේක් දෙන්නම් ඔයාලට. ඒ තමයි සාමාන්‍යයෙන් ෆයිනෑන්ස් නොවන කම්පැනි එක ණය ටිකක් අඩුවෙන් තියනවා නම් හොඳයි. හරිද? මේකේ කියන්නේ පීටර් ලින්ච්ගේ තමයි වෙනම පොතක් තියෙනවා Beating the Street. ඒකේ quotation එක මම දෙනවා equity වීඩියෝ එකේ. මම යටින් link එකක් දාන්නම්. ඔයාලා ඒකත් බලන්න.
ඒ වගේම තමයි මොනහරි මේ වගේ තියෙන ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට අනිවාර්යෙන්ම අපේ WhatsApp group එකක් තියෙනවා public. ඒකේ දාන්න. අනිත් එක දැන් ඔයාලට මේක යන ගමන් අර ඔයාලට තේරෙන අනිත් අයට නොතේරෙන දෙයක් අහලා තිබ්බොත් group එකේ ඔයාලා ටිකක් support එකක් දෙන්න. අපි එකිනෙකාට උදව් කරමු. එතකොට මේක තමයි අපි non finance company වල liabilities වලට බලන්නේ. අපි ඊළඟට බලමු finance company වල කොහොමද liabilities analyze කරන්න කියලා.